අයිවන් යාළුවනේ අද මම ඔයාලට ගෙනන්නේ මේ සුපිරි ගැජට් එකක් පොඩි මුදලයි මේකට වැය වෙන්නේ. බලමු අපි ගලවලා. මේක ඇවිල්ලා පොඩි MP3 player එකක්. කඩේ රුපියල් 600ක් 550ක් වගේ වෙනවා. මේ මම ගත්තේ මේක මේ 12 ලෝට් එකක්. සුපිරි ගැජට් එකක් කියලා කිව්වා කට්ටිය ගොඩක් මේකේ ඉන්න මාත් ගත්ත බලන්න. මේ තියන්නේ යාළුවනේ. මේකට මේ වෙනම මේ player කෑල්ලයි. මේකට මේ රිමෝට් එකක් හම්බ වෙනවා. බලමු මොනවද තියෙන්නේ කියලා. මේකේ තව වයර් දෙකක් තියෙනවා. ස්පීකර් වලටයි පවර් වලටයි. මේ දෙකක් එන්නේ මේක 2 පින් එකක් එන්නේ පවර්. ධන සහ ඍණ. ඒකයි. මේක ඇවිල්ලා AUX ගාලා බලමු පොඩ්ඩක් මේකේ මේ මේක ඇවිල්ලා ස්පීකර් ලයින් එකට. මේක හැබැයි මේක දෙන්න ඕන ඇම්ප්ලිෆයර් එකක් පොඩි ඇම්ප්ලිෆයර් එකක් කරා තමයි. ඒකවල තමයි මේකේ ක්වොලිටි එකයි ස්පීකර් වල තියෙන මේ ප්‍රමාණය අනුව ක්වොලිටි එක සද්දේම වෙනස් කරගන්න පුළුවන්. මේකේ බ්ලූටූත් තියෙනවා. FM තියෙනවා. එතකොට පින් එකක් ගන්න පුළුවන්. SD කාඩ් ගන්න පුළුවන්. එතකොට මේ ඔක්කොම ඩිස්ප්ලේ එකක් තියෙනවා ඩිජිටල්. බලමු අපි මේක සෙට් කරගන්න විදියක්. එක්කෝ අපි සබ් එකකට හරි වෙනම පොඩි ඇම්ප් එකක් අපිම හදලා හරි බලමු අපි try එකක් දීලා හොඳ විදියකට මේක සෙට් කරගන්න විදිය මම ඔයාලට සරලව පැහැදිලි කළා ඊළඟ වීඩියෝ එකේදී.